මරු ඈ සුපිරි. ෆොටෝ එකට පේනවටත් වැඩිය මරු. ඒ විදිහටම තියෙනවා. මරු මරු. ආ ඉතින් අසන නෑ කියන්න. කොහොම හරි ඔබ බාරගද්දිත් මේ මොනවාද බෑ නොකිය බාරගත්ත එකට ගොඩක් ස්තුතියි. කොහොම හරි කරනවා කියලා. සුපිරි ඇත්තටම ලස්සනයි, මාරම ලස්සනයි. මේ මං දැන් බැලුවා එහෙම මෙහෙම කොහොමද හදලා තියෙන්නේ. මොනවාද? කර කර හතර පැත්තෙම කරකෝ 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 මම මේ බලලා කොහොමද හැදුවේ. මේ කපලා ඔක්කොම නීට් කරලා ලස්සන තියෙනවා, මාරම ලස්සනයි. මේ අර දැන් සාමාන්‍යයෙන් දැන් අපි ඔඩර් එකක් දෙද්දි අනේ මේ ඒ විදිහට මේ කන්න තියෙ මං ෆස්ට් ටයිම් හදන්නේ. ට්‍රයි එකක් දෙන්න. එහෙම කිව්වම ඇත්තටම ඒ කියන්නේ අපේ පැත්තෙන් අවුල් වෙනවනේ. අයියෝ කැතට හදයි දන්නේ. අපරාධ මගේ සල්ලි. අර එහෙම එන දේ මගේ මට මේක ඇත්තටමයි. කිසිම මේකක් වුණේ නෑ. මං මේ ඔය මේ ඔඩර්ස් වලින් මේ ඔඩර් කරලා තියෙනවා. මේ ස්ටිච් මං ආසින් මං පිලෝ එකකුත් ඔඩර් කරා මේ ළඟදී. මේ අර එහෙම හින්දා මොනවාද ඔක්කොම ස්ටිච් එකෙන් ගන්නෙ. ඔක්කොම දැන් කාමරේ හදන්න යන්නේ නිල් පාටින් නෑ. මේ වීඩියෝස් බල බල ඉතින් මට ඔයාගේ වීඩියෝස් කලින් බලලා තියෙනවා. මේ නිකමට හිතුණා මේ වගේ අර එහෙම එහෙකින් ස්ටිච් හදාගන්න තිබ්බොත් හොඳයි නේ මට බිත්ති ගලවන්න කියලා. ඊට පස්සේ සර්ච් කරලා අරගත්තට පස්සේ මේ මොනවාද ආව ඊට පස්සේ මට මැසේජ් එක දැම්මේ මෙහෙම කියලා. මේ ඇත්තටම මට කිසිම හිතේ මේකක් තිබෙන්නේ නෑ අයියෝ හදන්න නැති හිතන්නේ නෑ කැතට හිතන්නේ නෑ. එහෙම මොකුත් තිබ්බේ නෑ. ඒ ඔයා ලස්සන හදන හින්දා වෙන්නේ නැති මගේ හිතේ එහෙම දෙයක් හිතට ආවෙත් නැති. මාරම ලස්සනයි. කියුට් අනේ. ලස්සන අර දවසේ. ලස්සනයි මාරම ලස්සනයි. Thank you..